කවදාවත් මේ තරම් පරක්කු වෙලා නැහැ. පරක්කු වෙනවා නම් කියලානේ යන්නේ. විශ්වවිද්‍යාලවල මේ දවස්වල හරියට කලබල. නෑ අපේ ළමයා ඌවට පැටලෙන්න යන්නේ නෑ. මම කල්ලු කිව්වාමේ අක්කිය අද උදේ යනකොට ලොකු බෑග් එකකුත් අරගෙන ගියේ. ඊවා මේ හැමදාම අර යන ලට්ට ලොට්ටනේ. නෑ නෑ ඒවා ඇඳුනොත් තිබුණා. පුත හොඳටම දැක්කද? ඔව්. තියෙන්නේ. චන්ද්‍රලත ඔයා තමයි මේවට සේරටම වග කියන්න ඕන. එක එක දේවාල ගානේ ශාස්ත්‍රකාරෝ පස්සේ අරන් හින් එළමයා බය කරලා. තමන්ගේ දරුවට හරි කතා කරන්න ක්‍රමයක් තියෙනවා. අම්මා කෙනෙකුට දරුවෙකුට අවවාදයක් දෙන්න බැරිද? දරුවගේ හොඳටනේ මං හැම දෙයක්ම කළේ. නපුරුකමටද? ඉතින් පොලිසියට දන්නව නැද්ද? අපේ ගෙදර? ඒ මොනවටද? විරාජ් පුතා මොනව කරන්නද? ඔව්. ඉතින් හොඳයි මං එන්න. ගිහිල්ලා විරාජ්වත් එක්කරගෙන ගෙදර යන්න. නැත්තම් පොලිසියට උනස් සැක හිතන්න පුළුවන්. අද විරාජ් පුතාලගේ කම්පැනි ඇනුවල් ඩිනර් එකනේ. ඒකනේ නා. ඕවා ඉවර වෙනකොට ආන්දර වේද දන්නේ නැහැ. පොලිසිය උනත් ඉතාවි මේ ගෑන් ළමයා විරාජ් එක්ක කොහෙ හරි යන්න ඇති කියලා. බලනවා අපටත් කඩාපාත් වෙන කරුම. උඹලගේ ගෙදර ටෙලිෆෝන් නැහනේ. අනේ නෑ අනේ. අපිත් කෝල් එකක් ගන්න ඕන නම් යටි අඳුර හන්දියටම යන්න ඕන. හවස වෙනකන් දුව ගෙදර ආවේ නැත්නම් ඇයි පැමිණිලි දාන්න මෙච්චර ප්‍රමාදුනේ? නෑ ඉතින් අපි හිතුවේ මේ ළමයා කවුරු හරි යාළුවෙක්ගේ ගෙදර ගිහිල්ලා එහෙ නතර වෙලා ඉඳලා පාන්දරෙම ගෙදරයි කියලා. ඒකයි ටිකක් බැලුවේ. වෙනද කීයටද ගෙදරෙන්නේ? වෙන වෙනදා කිව්වම සර් දැන් හන්දියේ බේකරිය වහන්නේ හවස 4ට ඉතින්නේ. ඉතින් ඔයලා මේ බනිස් ගිරිය අධ්‍යක් ඒවා අරන් එන්නේ. දැන් පිටි හරි නෑ සර්. ඉතින් පිටි නරක නිසා මෙයා අර ජයරාණි ස්ටෝර් එකෙන් ඔය සවුබර මොනාරි තලගුලි එහෙම දැන් මස්සින සල්ලි දෙනවා. කවද සැක? සැකේ අන්න හරි සැකේ අපි සැකේ පිටිපස්සේ යන්න ඕනේ. රේල් පීලි දෙක ඔස්සේ යනවා වගේ. ඒ කියන්නේ දැන් ඔය මේ දැන් බලන්න ආතල් කොනන්ඩෝයිල් මාසියා මතකයිනේ රුධිර බලුව. ඒක දැන් ඔය ඇල්ෆ්‍රෙඩ් හිච්කොක් ඒ වගේ නේ. කරුණාකර පොඩක් නිශ්ශබ්ද වෙනවද? ඔය සැක හිතන තැන් පොඩ්ඩක් හොයලා බලන්නද? එහෙම හොයලා බලන්නම්. ඉතින් මේ හොයනවා කියන්නේ සර් ඉතින් මුළු ලෝකෙම හොයනවානේ. දැන් ඊශ්‍රායෙල් කාරයා ඔය පලස්තීන ගිනියාවි ගබඩා හොයන කිසිම දෙයක් හිතාගන්න බෑ මහත්තයා. මේ ළමයා මුරණ්ඩුත් නැහැ.
Itu kau demi itu kaling mihemat ya, sih dah gelatnya kau dah. Itu kau temi, ahala pahala ya? Ahala pahala ya, nanti ting. Ahala pahala ya, tapi me lama ya, hangga kan ini. Masih lagi anda kau bayar tu, ay mana? Sir, dan sir, we me. Abi Simon pernah tu, padin cila ini, abe masih lagi ke dalam. Oya ke dalam hazan re, simenti katte, simenti kotte, rupiah, ikhlasnya dah ya kan. Isteri kita kan dulu ni, kocir kalau minisum itu na, begini ni lembaga raja kali lembaga keran itu pada kinon, mana tamu tawa ukiran ni? Sir, kata keran ni ni, tapi tak kata, sir utar ni dah ni, an TV ke arah mimi, arah mimi, mana sahaja mimi orang kat dia ni, tapi tak kata, tapi, mana mahu guru dan? Ya. Ini kira ya. Kebrasan ya, makudu ini naya. Abai, pahai panah zaman, Rul Kumari anda deh na, mama kudia ni nanti, dumri magi ngamar. Umba apa gamang oleh karni mana kiguan ang hari ni? Evela, awi mangi ulu awul lelai tibune bang. Mata bayi itu na mang ettekik bu tumbu mama velo gani kia la. Umba ini mana mangi ane tangi? Umba tu orang terang kalak meh ini pulau. Ratna ek mana dekya mang thari pauling ane ini? Evela mang umba tu ayat kaya gider ya ane kia la. Amalnya tak lagi fitri dua ni ke hari ni ani, mana tahu orang gendera kan degil lagi ni. Ni mana ba? Matu umur ada negara hundu itu teri na. Iti tinggi atom bual ira dila ni ani. Buat amat ini amat tak tenang. Ia lagi fitri dua ni pan ni, buat gendera panya. Mata dengi itu nama mehapa ke mana taran wasana awat dikira. Kena tanya gya na, tawat pangka giri ke tamai petelevin. Dan mukut kian ni apa? Ebed, gungkil. Ye ke tiga dawasa kinde lai yende tibbe. Unge katwal lola tiena sauja mabahinta. Ema nam mang gingin na. Puta adda inda la heta ude giana ni dohonda. Puluang kam kata apu gamana nime. Heta working day kan ni. Mereka ada di sini pula, abis itu sujata kini beri lalatnya kita pergi ke balai ini. Apa ini dah putar latar kerajaan? Naya, ikan amu kad. Komunat mama hitan ni, mama ada usaha kerap pidi itu hitu itu honda ini. Ani mandang gahing gede ini, wajib mewah komunat hir ni kerana itu putar. Anitik apa para mahaturu? Oh, mai itu utnam mih prasne tawat digiase nengi vitra iven. Nai polong gua ge inne un kohumude ikawahalak kiatat ge inne.
සයිමන්ල මහ විසකුරු සත්තු. මේට වඩා නම් මට කියන්න තේරෙන්නේ. කොහොමටත් එදා මමයි සුජාතායි කියපු විදිහට ටිකක් දුරදිග බල්ල කල්පනා කරුවා නම් අංගි ගෙදරින් යන්නේ නැහැ. දැන්වත් ටිකක් ගැඹුරින් කල්පනා කරලා බලන්න. නැත්තම් ආපහු නංගි ගෙදරින් යයි. හැබැයි මෙදා පාර ගියොත් නම් ආයි සක්‍රිය ගියොත් ආපහු එන එකක් නැහැ. මම යනවා. බුදුහාමුදුරුවෝ අෂ්ටලෝක ධර්මචක්‍රය දේශනා කරුවෙත් ඔන්න ඔය කාරණා මුල් කරගෙන තමයි. ලාභෝ අලාභෝ යසෝ වයසෝ නින්දා ප්‍රසංසා. අර කතාවකුත් තියෙනවානේ මේ ලෝකේ වෙනස් නොවන එකම දේ වෙනස් වීම කියලා. ඔය මොන ධර්මයේ දේශනා කළත් අපිට පුළුවන්ද අපේම කුලීකාරයෝ ඉස්සරහා දෙකර නැමෙන්න? කුලීකාරයෝ? මේ මොන වැරදි වචනයක්ද? චන්ද්‍රලතා, කුලීකාරයෝ කියලා කියන්නේ ඔය සල්ලියක් මල්ලියක් හොයාගෙන ඔක හරි පොඩි වැඩක් කරන මිනිස්සුන්ට. ඉස්සපන නෑ එහෙමද? හොඳ වැදගත් රස්සාවල් කරන වැදගත් උදවියනේ. අර අපේ ගෙදරක කුලියක් කියලා හිටියට ඔයාට වැදගත් වුණාට මට නම් එහෙම දෙයක් අහලකින්වත් පේන්න නෑ. මොකෝ පවිත්‍ර දූටත් බැරිද ඌට වැඩිය දහස් ගුණයක් වැදගත් මහත්ෙක් හොයාගන්න? පුළුවන් එකට 1000ක් හරි හොයාගන්න නම් පුළුවන්. ඒ වුණාට චන්ද්‍රලතා අපි කටයුතු කරන්න ඕන දැන් මේ කටයුතු කරන සිද්ධ වෙලා තියෙන විදිහට. මේක මේ සෙල්ලමක් නෙවෙයිනේ. මතකද නිමල් ශාන්ත පුතා කියපු දේවල්? ඒගොල්ලන්ට නම් බැරියේ එක එක වෙලා වලට ඇවිල්ලා උපදෙස් දීලා යන්න. අපිනේ දන්නේ මෙතන තියෙන බැරෑරුම්කම. චන්ද්‍රලතා මෙන්න මේක හොඳට හිතේ තියාගන්න. මේ සැරේ අපි වරද්දාගත්තොත් අපිට අපේ දරුවත් නැහැ, අපේ කුලී ගෙදරත් නැහැ වුණා. මන් දන්නවා මේක අමාරු තීරණයක් තමයි. ඒ වුණත් අපි අපේ ජීවිත කාලෙම දරුවෝ වෙනුවෙන් කැප කරුවා වගේ මෙතෙන්දිත් අපි ඒ විදිහටම ඉමු. අපි බලා ගන්න ඕන අපේම දරුවා ගැනනේ. අනේ මන්දා